අපි අද කතා කරන්න යන්නේ සමාජයේ තියෙන එක් අර්බුදකාරී ප්‍රශ්නයක් ගැන. නඩත්තු සමාජයේ වැදගත්ම ඒකකයක් ලෙස අපිට ගන්න පුළුවන් එකම එක කාරණාවක් තියෙනවා. ඒ තමයි පවුල. පවුල තුළ නඩත්තුව යන සාධකය මේන්ටේන් එය වැදගත් සේ සලකයි. ලංකාවේ අතීතයේ තිබුණේ රෝම ලන්දේසී නඩත්තු පනතයි. නමුත් කාලයේ ඇවෑමෙන් මෙම රෝම නඩත්තු මාතෘකාවට ඉංග්‍රීසි මූලධර්ම රිංගාගත් බව පෙනෙන්නට තියෙනවා. රෝම නීතිය නෙදර්ලන්තයට පැමිණෙන්නේ ආක්‍රමණ තුළින්. එවකට නෙදර්ලන්තයේ ලන්දේසී නීතිය මිශ්‍ර වී රෝම නීතියත් සමග ආක්‍රමණවලින් කරළියට පැමිණෙනවා. මේ ලංකාවට රැගෙන එන්නේ 1656 ලන්දේසී ලංකාවේ නිශ්චිත අධිකරණ පද්ධතියක් බිහි කළේ පෘතුගීසියන් නොව ලන්දේසීන්. දැනුමක් ලබා ගැනීමට මේ වගේ තවත් වීඩියෝ වැදගත් නම් ඔයාලට මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. Study story.